හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයගොල්ලන්ට? මං ඔන්න අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා. මේ මං තෙමු එකෙන් ඕඩර් එකක් දැම්මා. 14 15 වගේ තමයි දැම්මේ. ඒක අද තමයි ගෙදරට ආවේ. ඉතින් අපි ඒක අන්බොක්ස් කරලා බලමු. මං බෑග් එකක් දැම්මා සයිඩ් එකට එල්ලගෙන යන එකක්. බලමු ඉතින් ඒක ක්වොලිටි එක ලස්සනයි. ඉතින් ඔයගොල්ලන්ට ලස්සනයිද කියලා මට කමෙන්ට් එකක් දාලා කියන්න. හරිද? මේ ඇඩ්ජස්ට් කරන්නත් තියෙනවා නේ. මේ ලස්සනයි නේද? මේකේ ෂිප් තුනක් විතර තියෙනවා. ක්වොලිටි. ඊට පස්සේ තව චූටි බෑග් එකක් ගත්තා. ඒකත් ඔන්න පෙන්නන්නම්කෝ ඔයගොල්ලන්ට. තෙමු එකේ ඕඩර් මේක නම් මං හිතුවට වඩා පොඩ්ඩක් මේ ක්වොලිටි එක අඩුයි. මං හිතුවේ මීට වඩා චුට්ටක් ලොකුවට පොඩ්ඩක් සාමාන්‍ය තියෙයි කියලා. ඒ වුණාට මේක හරි කියුට් ආවහම. හරිද? ඒක ඉතින් අපේ අම්මට ගත්තේ, අයියලාගේ අම්මට. ඊට පස්සේ මේක මට ගත්තේ. තව තියෙනවා අයියාට පවුච් එකක් ගත්තා. එයාට පික්සල් වල බැක් කවර්ස් නෑ නෑ කියලා මේක නම් ඒගොල්ලෝ හදලා තමයි එවන්නේ. මේක නම් ක්වොලිටි එක. මෙන්න. ආය තියෙනවා ආය නම් ඉතින් මං මේකක් ගත්තා. ඒක මේ මං හිතුවට වඩා ක්වොලිටි නම් නෑ හැබැයි ඒ වුණාට පොඩ්ඩක් සැහැල්ලු. මේ බ්‍රා එක පොඩ්ඩක් මේ හයිය ගතිය නැහැ. ඒ වුණාට ඇඟට සැහැල්ලුයි. මං හිතුවට වඩා පොඩ්ඩක් ක්වොලිටි එක අඩුයි. හරිද? ඔයගොල්ලොත් එමුෙන් ඕඩර් එකක් දාලා බලන්න. ඇඳුම් වලට වඩා අනිත් ඒවා තමයි පොඩ්ඩක් හොඳට තියෙන්නේ. තව ඕඩර් එකක් දැම්මා මං. අයි ෂැඩෝ පැලට් එකක්. මට මේ කලර්ස් වලින් තිබුණේ නැහැ. මං හිතනවා සොරි මේකේ මේ ෂයින් එක හොඳ ඇති කියලා බලමු. පොඩ්ඩක් මේකප් එකක් දානකොටම තමයි ඉතින් බලන්න වෙන්නේ. මේ කලර්ස් වලින් තමයි මම ඕඩර් එක දැම්මේ. හොඳයි කියලා හිතෙනවා ඉතින් මේක. ඔයගොල්ලොත් මේකප් බඩු ටිකක් ගෙනනකොට නම් මේක නම් ප්‍රයිස් වලින් ගොඩක් අඩුයි. ඔයගොල්ලෝ ගෙන්නලා බලන්න ඉතින් තෙමු එකේ ඕඩර්. හරිද? ආයෙ ඉතින් මොනවද ගෙනාව්වේ? ආයෙ මේ පාස්පෝට් මේ කවර්ස් දෙකක් ගෙනාවා. මේක අයියගේ පාස්පෝට් කවර් එක. මේක මගේ එක. මං පින්ක් වලින් ගෙනාව්වා, අයියා නම් බ්ලැක් වලින්. ඒක හිතුවට වඩා ලොකුයි පොඩ්ඩක්. මං බොක්ස් කරලා ඒක. මේ වගේ පොකට්ස් තියෙනවා. කියන්නේ අර ලයිසන් වල මේවා අයිඩෙන්ටි දාගන්නත් පුළුවන්. මේකට දාගන්න පුළුවන්. ඒක ඉතින් හොඳයි ගොඩක්. මේක අයියගේ එක. ඒකත් ඒකම තමයි මගේ එකේ බ්ලැක් එක. වහින වෙලාවට ෆෝන් එක ඇතුළට දාගෙන මේක යූස් කරලා තමයි මේක එල්ලගෙන. මේක ඇතුළට ෆෝන් එක දාගෙන මේකෙන් එල්ලගෙන යනවා. හරිද? පස්සේ තව එකක් මම ඔඩර් කරා. මේක තමයි ෆෝන් එක. එල්ලන් යන්නේ නිකන් මෙහෙම සයිඩ් එකට දාගෙන ෆෝන් එක මෙතන ක්ලික් කරලා ෆෝන් එක දාගෙන යන්න පුළුවන් මෙන්න මේක. ඒක නම් ක්වොලිටි.. මෙන්න හරිද? ඉතින් ඔන්න ඔච්චරයි මං මේ ඕඩර්ස් කරේ. ඉතින් ඔයගොල්ලන්ට මං අන්බොක්ස් කරලා පෙන්නුවා. ටෙමු එකේ ඕඩර් එකක් ඔයගොල්ලෝ දාලා බලන්න. ඉතින් අදට මං ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්. බයි.